අපි මේ තියෙන්නේ පැණිමොර කඩේ. ඔබ කාලා තියෙනවද මේ පැණිමොර? මාත් මේ අද තමයි මුල්ම වතාවට මේ පැණිමොර කන්නේ. අපි බලමු මේකේ රස මොන වගේද කියලා. 250ක් 600යි නේ? මේ තිස්ස මහරාමේ හැදෙන ඒවද වෙන කොහෙන්වත් ගේන්නේ? අනුරාධපුරේ. මේ තියෙන්නේ මේ පැණිමොර කියන පළතුර. මේක ඇත්තටම මමත් ප්‍රථම වතාවට තමයි කන්නේ. අපි බලමු මේ පැණිමොර පළතුර මොන වගේද කියලා ඇතුළ. ඔබට පේනවා ඇති මේක හරියට අර මිදි ගෙඩියක පිටකොත්ත අයින් කරාම වගේ ඇතුලේ මිදි ගෙඩියක් වගේ තියෙන ස්වභාවය තමයි මේ පළතුරේ තියෙන්නේ. අපි බලමු මේක කාලා කොහොමද කියලා. මිදි වගේ මේ තියෙන්නේ කාලා වුණාට පස්සේ එහි ඇතුළත තියෙන ඇටය මිදි ගෙඩියක රස තියෙන්නේ. ඉතාම ප්‍රණීතයි. ඔබත් try කරලා බලන්න.